Holmes fan sayınlar. Evde sen sadece sabır geri zamanı gidiyen ne? Hello everyone, welcome back to Day Vibes. අද මම ආවේ මගේ channel එකෙන් කරපු නැති වෙනස්ම විදිහ වීඩියෝ එකක් අරගෙන. එතෙන් ගොඩ දවසක ඉඳගෙන කරන්න ඕනි ඕනි කියලා හිතුවට කරන්න බැරි වෙච්ච වැඩක් මට හිතුණා අද දවසේ පටන් ගන්න ඕනි කියලා. ඉතින් අද මම කරන්න යන්නේ මගේ පොත් කබඩ් එක අස් කරන එක. පොඩ් කබඩ් එක කියලා කිව්වට ඇත්තටම මේකේ තියෙන මගේ novels collection එක. ඉතින් මම සාමාන්‍යයෙන් මාසයකට වතාවක් හරි මාස දෙකකට වතාවක් හරි මේ කබඩ් එක සම්පූර්ණයෙන්ම අස් කරලා දූවිලි පිහ දාලා පිළිවෙලකට ආපහු තියනවා. කම්මැලිකමට වැඩේ කල් දදා හිටියට මට හිතුණා අද නම් මේක ඉවර කරන්න ඕනි කියලා. ඉතින් ඒ නිසා මම වැඩේ කරන ගමන් බොන්න ඩ්‍රින්ක් එකකුත් හදාගෙන මගේ වැඩේ පටන් ගන්නයි ලෑස්ති වෙන්නේ. ජීවිතේ මිනිස්සුන්ට එක එක අත්බැහිවීම් තියෙනවා. ඉතින් මට තියෙන එක අත්බැහිවීමක් තමයි පොත් කියවන එක. ඉතින් ඒ නිසාම මම මටම කියලා මේ වගේ පුංචියට පොත් එකතුවක් හදාගෙන තියෙනවා. විශේෂම දේ මමගේ පොත්වලට පන්නන වගේ ආතරයි. ඉතින් ගොඩක් වෙලාවට මම කැමති නැහැ මගේ පොත් තව කෙනෙක් එක්ක බෙදා ගන්න. මම දන්නවා ඒක නරක පුරුද්දක් වෙන්න ඇති. අපි හැමදේම බෙදාගෙන හදාගෙන පාවිච්චි කරන්නත් ඕන. ඒත් ඉතින් පොත් නම් කාටවත් දෙන්න මට හිතෙන්නේ නැහැ. විශේෂම දේ මන් තරම් ආදරෙන් තව කෙනෙක් ඒ දේවල් බලාගනි කියලා මට විශ්වාස නැහැ. කොටින්ම පොතක පිටුවක් නමනවටවත් මම කැමති නැහැ. ඉතින් මේ තියෙන මගේ පොත් කලෙක්ෂන් එක තාත්තගේ මගේ දෙන්නගේම මහන්සියෙන් හදාගත්ත දෙයක්. වෙලාවකට තාත්තා පොත් ගන්නවා, වෙලාවකට මම පොත් ගන්නවා. පොත් කියවන පුරුද්ද මට චූටි කාලේ ඉඳන්ම තිබ්බා. ඉස්සර ඉස්කෝලේ නිමාඩු දෙද්දී මම මුලින්ම කරන්නේ ඉක්මනට අම්මත් එක්ක ගිහිල්ලා පොත් සාප්පුවකින් මම කැමතිම විදිහ පොත් ටිකක් එකතු කරගන්න එක. ඊට පස්සේ මුළු නිමාඩු කාලය පුරාම මම කරන්නේ සැරින් සැරේ ඒ පොත් කියවන එක. ඉතින් ඒ කාලේ ගත්ත පොත් අදටත් මං ගාව පරිස්සමට තියෙනවා. ඒ කාලේ මං ආසාවෙන්ම කියෙව්වේ එනිට් බ්ලයින්ගේ පොත්. ඔයත් ඇත්තටම පොත් කියවන්න කැමති කෙනෙක් නම් අනිවාර්යෙන්ම එයාගේ පොත් කියවල ඇති. ඔයා ඒ වගේ ආසාවෙන් කියවපු පොතක නමක් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්නත් එපා. ඉතින් මම ආසාවෙන්ම ඒ කාලේ කියවපු පොත් ටිකකුත් මම ඔයාලට පෙන්නන්නම්කෝ. ඉතින් මුලින්ම මම කරන්නේ මගේ පොත් ටික මේ විදිහට අරගෙන පිළිවෙලකට පැත්තකින් තියාගන්න එක. මොකද මම මේ හැම පොතක්ම එකින් එක දූවිලි පිහ දාලා තමයි ආපහු මගේ රැක් එකේ තියන්නේ. ඉතින් දැන් නම් රැක් එකේ ඉඩත් ටික ටික මදි වෙගෙන යන්නේ. මීට වඩා මෙතන ලස්සනට හදාගන්නත් මට ආසාව තියෙනවා. හැබැයි තාම නම් ඒකට අවස්ථාවක් හම්බුනේ නැහැ. හැබැයි ඉස්සරහට අනිවාර්යෙන්ම තව තව මෙතෙන්ට පොත් එකතු වේවි. එතකොට මෙතන ඉඩ මදිත් වේවි. ඉතින් එතකොට මීට වඩා මෙතන ලස්සන කරගන්න අනිවාර්යෙන්ම මං කටයුතු කරනවා. පොත් කියවද්දී සමහර වෙලාවට ගොඩක් අය කැමති එකම ශාලරයකට කොටු වෙලා පොත් කියවන්න. හැබැයි මම නම් එහෙම කෙනෙක් නෙමෙයි. මම ඕනම ශාලරයක පොත් කියවනවා. ඒත් ගොඩක් වෙලාවට මම කැමති රහස් පරීක්ෂක, අද්භූත, හොල්මන් වගේ පොත් කියවන්න. ලව් ස්ටෝරිස් වලට නම් මං එච්චර මාස නැහැ. මේ තියෙන්නේ චූටි කාලේ මං ආසාවෙන්ම කියවපු පොත් ටිකක්. එතෙන් කැරවෑන් ගෙදර ළමයි නම් ඔයගොල්ලෝ ඕනිම කෙනෙක් දන්නවද? එතන තියෙන පොත් හතරෙන් තුනක්ම මේ කැරවෑන් ගෙදර සාමාජිකයන්ටම වෙන් වෙච්ච පොට් එකක්. ඈන්, බෙලින්ඩා, මයිකල් එක්ක සවාරියක් යන්න නම් අනිවාර්යෙන්ම ඔයාලා මේ පොත් ටික කියවන්න ඕන. ඉතින් කියවපු අය දන්නවා ඒ වගේ තියෙන රහ. සාමාන්‍යයෙන් අපිට දුර ගමනක් යන්න ඕන නම්, ට්‍රිප් එකක් යන්න ඕන නම් අපිට ගොඩාක් සල්ලි වියදම් වෙනවනේ. අපිට ටිකට් ගන්න වෙනවා. වෙන රටකට යන්න නම් අපිට ෆ්ලයිට් වලට ටිකට් ගන්න වෙනවා. ඉතින් ගොඩාක් වියදම්. හැබැයි අඩු වියදමින්
ඔයාලට ලස්සනම ලස්සන සංචාරයක් යන්න ඕන නම් ලස්සනම ලස්සන තැන් බලන්න යන්න ඕන නම් ලස්සන ලෝකෙක අතරමං වෙන්න ඕන නම් කරන්න තියෙන පුංචිම පුංචි දෙයයි ඒ තමයි ඔය ආසම ලස්සනම ලස්සන පොතක් එක්ක තනි වෙන එක. මට නම් පොත් කියවන්න තැන වෙලාවක් අදාළම නැහැ. සමහර වෙලාවට මහරෑටත් මම පොත් කියවනවා. වෙලාවකට හවස මම පොතක් කියවන්න ගත්තොත් ඒ පොත මගේ හිතට වැදිලා ගියොත් එහෙම පොත ඉවර වෙනකන් මං රෑ එළි වෙනකන් හරි ඒක කියවනවා. ඒ මම රස විඳින විදිහ. මොකද මං ඒ පොත කියන කෝච්චියේ ගොඩ වෙලා මගින් බහලා ආය නගින්න ආස නැහැ. යනවනම් ගමන ඉවර වෙනකන් එක දිගටම යන්න තමයි මම කැමති. පොත් කියවනවා කියලා කියන්නේ ලේසියෙන් කෙනෙක් ඇබ්බැහි වෙන්නේ නැති, හැබැයි ඇබ්බැහි වුණොත් ආය නවත්තන්නත් බැරි හරි අපූරු දෙයක්. හැබැයි පුංචි දෙයක් තියෙනවා. කියවන්නම් වාලේ පොත් කියවන්න එපා. තව කෙනෙක් කරන නිසා පොත් කියවන්නත් එපා. ඔය ඇත්තට මේ දෙයට ආස නම් විතරක් ඒ දේ කරන්න. මොකද කරන්නම් වාලේ කරන්න පුළුවන් දෙයක්ත් හිතෙන්නම් වාලේ කරන්න පුළුවන් දෙයක්ත් තව කෙනෙක් කරන නිසා කරන්න පුළුවන් දෙයක්ත් නෙමේ පොත් කියවනවා කියන්නේ. ඒකට ඒ වයිබ් එක තියෙන්නම ඕන. ඉතින් මේ විදිහට මම්මගේ පොත් එකින් එක දූවිලි පිහදාලා ආපහු පරිස්සමට පිළිවෙලට අරන් තියෙනවා. ඉතින් මං ඔයාලට ඉස්සර වෙලත් කිව්වනේ මම වැඩි ලව් ස්ටෝරිස් වලට කැමති නැහැ කියලා. ඉතින් ඒ නිසා මං කරන්නේ ඒ පොත් ටික මෙන්න මේ විදිහට මගේ පොත් රාකේ අන්තිමටම තියෙනවා. ඉතින් එතකොට මට ඒවා නිතර කියවන්න ඕනේ වෙන්නේ නැහැ. ඒ වගේම මං කැමති පොත් ටික ඉස්සරහින් තියාගත්තාම මට ඕනි වෙලාවට හරිම ලේසියෙන් ඒ ටික මට හොයාගෙන කියවන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි. ඔයාලට මගේ මේ පොත් එකතු වෙන හුරු පුරුදු පොත් දැක්කොත් අනිවාර්යෙන්ම කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා. ඒ පොත් ඔයා කියවල තියෙනවා නම් වගේම ඒ පොත් ඔයා ගාව තියෙනවා නම්. ජයට තියෙනවා ඒගොල්ලන්ගේ හිත් හොල්ලපු පොත්. මටත් තියෙනවා ඒ වගේ මගේ හිත හොල්ලපු මාව අතරමං කරපු මං කැමැතිම පොත්තන. ඒ පොත්තනේ පළවෙනි එක තමයි මොහන් රාජ් මඩවල මහත්මයාගේ මේ නිල් කට්‍රල් කියන පොත. ඇත්තටම මං කැමැතිම ලේඛකයන්ගෙන් ඉහලින්ම ඉන්න කෙනෙක් තමයි මොහන් රාජ් මඩවල කියලා කියන්නේ. දිනෙතුමගේ මේ නිල් කට්‍රල් පොත කියවපු කෙනෙක් දන්නවා ඒකේ තියෙන රහ. ඉතින් මට අනුව නම් මොහන් රාජ් මඩවල කියලා කියන්නේ ලංකාවේ ඉන්න ෆැන්ටසියේ රජු. මං හිතන්නේ එක එක්කෙනාගේ අදහස අනුව එක වෙනස් වෙයි. ඒත් මේ මගේ අදහස. ඉතින් එයාගේ පොත් කියවපු ඕනිම කෙනෙක් දන්නවා ඒ හැම පොතකම තිබ්බ රහ. ඒක හරි ඇබ්බැහි වෙන සුළු රහක්. ඉතින් ඒ පොත ඔක්කොම අතරේ නිල් කට්‍රල් කියලා කියන්නේ විශේෂයෙන්ම මං හරි මාස ඇබ්බැහි වෙච්ච පොතක්. ඒකට එක හේතුවක් වෙන්න ඇති සීගිරයට මගේ තියෙන රුචිකත්වය. කොහොමත් ඉස්සරිනම්ම සීගිරිය සහ කාශ්‍යප රජතුමා ගැන මගේ හිතේ මැවිලා තිබ්බ වෙනස්ම වෙනස් ප්‍රතිරූපයක්. ඉතින් මං හිතන්නේ ඒ නිසාම වෙන්න තිය වගේම අමුතු රූපයක් මවපු මේ පොතට මම ගොඩක් කැමති. ඉතින් කියවල නැති කෙනෙක් නම් අනිවාර්යෙන්ම වැල්මේ මිශ්‍ර මී පැණි සුවඳ විඳින්න නම් මේ නිල් කට්‍රල් පොත කියවන්නම ඕන. ඊළඟට මගේ හිත හොල්ලපු මං ආසම පොත් එක තමයි මංජල සේනාරත්න මහත්මයාගේ මෙන්න මේ 12 12 12 සහ බියුරෝ කියන පොත් එක. ඉතින් මේ පොත් එක කියවල නැති කෙනෙක් නම්
මේ පොත් දෙකම කියවන්න ඔය ආසාවෙන් ඉන්නවා නම් ඉස්සර වෙලා 12යි 12යි 12 කියවලා ඉන්න. ඊට පස්සේ තමයි බියුරෝ පොත ඔයා කියවන්න ඕනේ. ඉතින් නතාලි මුනියේ එක්ක රවුමක් යන්න ඕනේ නම් නතාලි මුනියේගේ දක්ෂතා හඳුනා ගන්න ඕන. අනිවාර්යයෙන්ම මේ පොත් එක ඔයා කියවන්න ඕනේ. මම මේ පොත් දෙකෙන් බියුරෝ කියන පොතට ගොඩක් කැමතියි. විශේෂයෙන්ම මේ පොතේ පිටපස්සේ තියෙන ලියුම. අනිවාර්යයෙන්ම පොතේ කියලා තියෙන විදිහට පොත කියවලා ඉවර වෙලාම ලියුම කියවන්න. නැත්නම් වැඩක් නැහැ. ඒ වගේම තමයි පොත් දෙකෙන් එකක් විතරක් කියවලා නැතර කරන්නත් එපා. 12යි 12යි 12 කියවන්නේ නැතුව බියුරෝ කියවන්නත් එපා. එතකොට ඒක දැනෙන්නේ නැහැ. ඒ දෙකම දැනෙන්න නම් ඒ දෙකේ තියෙන සමහර සම්බන්ධතා හඳුනා ගන්න නම් ඔයා මේ පොත් දෙකම කියවන්න ඕන. මම ඔයාලට කලින් කිව්වා නේද පොත් කියවන්න මට තැනක් වෙලාවක් අදාළම නැහැ කියලා. ඉතින් ඔය බලන්නකෝ මේක අස් කරන ගමනුත් මම පොතක් කියවන්න පටන් අරගත්තා. හැබැයි මුළු පොතම නෙමෙයි ඒ පොතේ අන්තිම කොටස. මේ පොත මං කාලකට කලින් කියවපු පොතක් නිසා මට මේක චුට්ටක් විතර මතක වෙලා තිබ්බේ. ඉතින් ඒ නිසා මේක පොඩ්ඩක් පෙරලගෙන යද්දී තැනකට මට ආස හිතුණා. ඉතින් මං ඒක කියවන්න පටන් අරගත්තා. දැන් වැඩේ තව දෙයක්. ඔයාලට මේ වීඩියෝ එක බලද්දී කුරුල්ලොන්ගේ සත්‍ය වුණොත් නැගිටලා ගිල ජනේලෙන් එළිය බලන්නවත් වටේ පිටේ හොයන්නවත් එපා. ඒ ඇහෙන වීඩියෝ එක ඇතුලෙන්. මොකද මම මේකට වොයිස් ඕවර් එක කරන්න එළියේ ඉන්නා. එළියේ ඉන්න කුරුල්ලෝ කෑ ගහනවා. ඒ සද්ද තමයි ඔයාලට ඇහෙන්නේ. අවුරුද්ද සැප්තැම්බර් මාසය කියලා කියන්නේ පොත්වලට ආදරය කරන අයට විශේෂ මාසයක්. ඉතින් මේ අවුරුද්ද සැප්තැම්බර් මාසයේ ඔයාලා පොත් ගන්න ඉන්නවනම් ඒ ගන්න ඉන්න පොත් මොනවද කියලා කමෙන්ට් කරගෙන යන්න. ඉතින් මටත් පුළුවන් මං ගාව නැති පොත් ඔයාලා ගන්න ආසාවෙන් ඉන්නවනම් මටත් ගිහිල්ලා ඒ පොත් ගැන හොයලා බලලා මගේ කලෙක්ෂන් එකට එකතු කරගන්න. මම සාමාන්‍යයෙන් කොහෙදි හරි ලස්සන පොතක් දැක්කොත් එහෙම මං මගේ නෝට් එකට දාගන්නවා මම මේ පොත ගන්න ඕනි කියලා. ඉතින් ඒ විදිහට මං නෝට් එකට දාගත්ත පොත් ලිස්ට් එකක්ම තියෙනවා. එක එක හිමින් හිමින් ගන්නවා වෙලාවකට. හැබැයි තාම ගන්න බැරි වෙච්ච මං ආසම පොත් ටිකක් තියෙනවා. ඉතින් ඒ අතරට 1925 කැන්ඩි මහල් ඒ වගේ පොත් ගොඩාක් තියෙනවා. ඉතින් ඒ ටිකත් ඉක්මනටම අරගන්න ඕන. ඔයාලා කියවපු පොත්වල සමහර වෙලාවට සමහර දේවල් ඔයාලගේ හිතට වැදිලා ඇති. ඒ වගේ හිතට වැදිච්ච තැන් තියෙනවනම් අන්න ඒකත් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා. බේකර් වීදියේ පැත්තේ රවුමක් ගිහිල්ලා හඩ්සන් මහත්මිය හදන රසමරස කෑම ටිකක් කාලේ මුද ඒ ගමම හෝම්ස් මහත්තයවයි වොට්සන් වයි බලාගන්නත් පුළුවන්. ඔයා පොත් කියවන්න ඇත්තටම කැමති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ ෂර්ලොක් හෝම්ස් එක පොතක් හරි ඔයා කියවලා ඇති. ඉතින් සම්පූර්ණම කලෙක්ෂන් එකම නැති වුණත් සැලකේ යුතු තරමේ ෂර්ලොක් හෝම්ස් එකතුවක් මං ගාවත් තියෙනවා. රහස් පරීක්ෂක කතා කියවන්න ආසය මං හිතන්නේ එයාලගේ රහස් පරීක්ෂක කතා කියවීමට අතපොත් තබන්නම මෙන්න මේ ෂර්ලොක් හෝම්ස් පොට් එක කියවලා. ඉතින් මම හරි පරිස්සමට මගේ මේ ෂර්ලොක් හෝම්ස් පොට් එක මේ විදිහට ඉස්සරහින්ම තියාගෙන ඉන්නවා. Thank you.
Mm-hmm.